අපි කලින් වීඩියෝ එකේදී බැලුවා රිලේ මොඩියුල් එකක් වැඩ කරන්නේ කොහොමද කියලා. අපිට මේ වීඩියෝ එක නැවත වාරයක් බලන්න පුළුවන් දකුණු පැත්තේ උඩ තියෙන බටන් එක ක්ලික් කරලා. හරි. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔටෝමැටික් වෝටරින් සිස්ටම් එකක් Tinkercad භාවිත කරලා සිමියුලේට් කරගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම බලමු ඔටෝමැටික් වෝටරින් සිස්ටම් එකක් කියන්නේ මොකක්ද කියලා. ඔටෝමැටික් වෝටරින් සිස්ටම් එකක් කියන්නේ පසේ තිබෙන ජල සාන්ද්‍රණය අනුව ස්වයංක්‍රීයව ක්‍රියාත්මක වන ජල සැපයුමක්. ඒකෙදි පසේ තිබෙන ජල සාන්ද්‍රණය අඩු වූ විට ස්වයංක්‍රීයව ජල පොම්පය ක්‍රියාත්මක වෙලා ජලය ලබා දෙන අතර ජල සාන්ද්‍රණය අවශ්‍ය මට්ටමට පැමිණි විට ස්වයංක්‍රීයව ජල පොම්පය නතර වීම සිදු වෙනවා. අපි මේ සර්කිට් එක සිමියුලේට් කරලා බලමු. ඒකට අපිට මෙන්න මේ පාර්ට්ස් ටික අවශ්‍ය වෙනවා. මම මුලින්ම Arduino board එක ගන්නවා. soil moisture sensor එකත් ගන්නවා. ඊළඟට අපි RGB LED එක ගමු. ඒකට මම ohm 220 resistor 3කොත් මේ විදිහට සම්බන්ධ කරගන්නවා. මේ LED එක අපි සම්බන්ධ කරගන්නේ පසේ තිබෙන ජල සාන්ද්‍රණය ඉන්ඩිකේට් කරගන්න. එහිදී ජල සාන්ද්‍රණය අඩු අගයක තියෙනකොට රතු පාටත්, මධ්‍ය අගයක තියෙනකොට තැඹිලි පාටත්, ජල සාන්ද්‍රණය අවශ්‍ය ප්‍රමාණයට තියෙනකොට කොළ පාටත් ඉන්ඩිකේට් වෙන විදිහට තමයි අපි හදාගන්නේ. හරි. ඊළඟට මම රිලේ එකයි පවර් සප්ලයි එකත් ගන්නවා. වෝටර් පම්ප් එක වෙනුවට මෙතනදී මම DC මෝටර එකක් තමයි ගන්නෙ. හරි. ඊළඟට අපි මේ පාර්ට්ස් ටික Arduino board එකට කනෙක්ට් කරගමු. මුලින්ම මම soil moisture sensor එකේ power එකයි ground එකයි කනෙක්ට් කරගන්නවා. ඊළඟට soil moisture sensor එකේ signal pin එක board එකේ A0 කියන analog input pin එකට කනෙක්ට් කරගන්නවා. හරි. ඊළඟට RGB LED එක කනෙක්ට් කරගමු. ඒකෙදි LED එකේ red pin එක board එකේ 13 වෙනි pin එකටත් blue pin එක board එකේ 12 වෙනි pin එකටත් green pin එක board එකේ 11 වෙනි pin එකටත් කනෙක්ට් කරගන්න ඕනේ. ඊළඟට power supply එකේ positive pin එක relay එකේ terminal 1 pin එකට කනෙක්ට් කරගෙන relay එකේ terminal 6 pin එක motor එකේ positive pin එකට කනෙක්ට් කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ power supply එකේ negative pin එක motor එකේ negative pin එකට කනෙක්ට් කරගන්න ඕනේ. ඊළඟට අපි relay එක board එකට කනෙක්ට් කරගමු. board එකේ 10 වෙනි pin එක මම relay එකේ terminal 8 pin එකටත් board එකේ ground එක relay එකේ terminal 5 pin එකටත් connect කරගන්නවා. අපි පහුගිය වීඩියෝස් වල මේ හැම පාර්ට් එකක් ගැනම සවිස්තරාත්මකව කතා කරා. description එකට ගිහින් ඒ වීඩියෝස් ටික නැවත වාරයක් බලන්න පුළුවන්. හරි. අපි සර්කිට් එක හදාගෙන ඉවරයි. දැන් අපි මේකට අවශ්‍ය කෝඩ් එක ලියාගමු. මුලින්ම අපි ගත්ත pins ටික නම් කරගන්න ඕනේ. අපිට කැමති නම් වලින් මේ pins නම් කරගන්න පුළුවන්. මම මුලින්ම LED එක සම්බන්ධ කරගත් 11, 12, 13 කියන pins තුන නම් කරගන්නවා. ඊළඟට මෝටර එකේ ක්‍රියාත්මක වන රිලේ එකට සම්බන්ධ pin එක මම මෝටර් කියලා නම් කරගන්නවා. ඊට පස්සේ soil moisture sensor එක සම්බන්ධ කරගත් A0 pin එක sensor කියලා මම නම් කරගන්නවා. හරි. ඊළඟට sensor එකේ value එක assign කරගන්න float type එකෙන් variable එකක් හදාගමු. ඒකටත් කැමති නමක් දාගන්න පුළුවන්. හරි. ඊළඟට අපි void setup එක හදාගමු. ඒකෙදි sensor කියලා නම් කරගත්ත pin එක අපි ගන්න input එකක් විදිහට නිසා මම ඒක මේ විදිහට input එකක් විදිහට ලියා ගන්නවා.
ඊළඟට මෝටර් කියලා නම් කරගත්ත පින් එක අවුට්පුට් එකක් විදිහට දාගන්නවා. ඊළඟට LED එකේ පින්ස් තුනත් අපිට අවශ්‍ය වෙන්නේ අවුට්පුට් විදිහට නිසා මම ඒකත් අවුට්පුට් විදිහට නම් කරගන්නවා. හරි. ඊළඟට සීරියල් මොනිටර් එකේ bit rate එක 9600 කියලා දාගන්න ඕනේ. හරි. අපි ඊළඟට බලමු void loop එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි හදාගත්ත variable එකට sense එකේ value එක assign කරගමු. ඊළඟට ඒ value එක serial monitor එකේ print වෙන්න කියලා ලියා ගන්නවා. හරි. ඊට පස්සේ if එකක් දාලා condition එකට මම ලියනවා sensor එකේ value එක 700ට වඩා වැඩි නම් motor එක off වෙලා LED එක කොළ පාටින් indicate වෙන්න කියලා. ඒකෙදි මුලින්ම මම ලියනවා motor කියන pin එක low වෙන්න කියලා. අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ LED එකේ කොළ වර්ණය පමණක් නිසා LED එකේ රතු වර්ණයට අදාළ pin එකේ value එක බිඳුව කරලා කොළ වර්ණයට අදාළ පින් එකේ value එක 255 කරලා නිර්වාණයට අදාළ පින් එකේ value එක බිඳුව කරගන්නවා. හරි. ඊළඟට මම else if එකක් දාලා ඒකේ ලියනවා sensor එකේ value එක 265ට වැඩි නම් LED එක තැඹිලි පාටින් indicate වෙන්න කියලා. ඒකෙදි LED එකේ රතු වර්ණයට අදාළ පින් එකේ value එක 255 කරලා කොළ වර්ණයට අදාළ පින් එකේ value එක 127 කරලා නිල් වර්ණයට අදාළ පින් එකේ value එක බිඳුව කරනවා. හරි. ඊට පස්සේ sensor value එක 265ට අඩු අවස්ථාවට මේ විදිහට else එකක් දාගෙන motor එක on වෙලා LED එක රතු පාටින් indicate වෙන්න කියලා ලියා ගන්න ඕනේ. ඒකෙදි මුලින්ම මම ලියනවා motor කියන pin එක high වෙන්න කියලා. අපිට මෙතනදී අවශ්‍ය වෙන්නේ LED එකේ රතු වර්ණය පමණක් නිසා LED එකේ රතු වර්ණයට අදාළ pin එකේ value එක 255 කරලා කොළ වර්ණයට අදාළ pin එකේ value එක බිඳුව කරලා නිල් වර්ණයට අදාළ pin එකේ value එකත් බිඳුව කරගන්නවා. මේ condition true වෙන sensor value එක අවශ්‍ය අවස්ථාව අනුව අපිට වෙනස් කරලා හදාගන්න පුළුවන්. හරි. අපි code එක ලියාගෙන ඉවරයි. අපි දැන් code එක run කරලා බලමු. මම serial monitor එකත් on කරගන්නවා. හරි. අපි දැන් sensor එකේ water level එක වෙනස් කරලා බලමු. ඊළඟට අපි මේ value එක වැඩි කරලා බලමු. එතකොට අපිට පේනවා LED එක තැඹිලි පාටින් indicate වෙනවා වගේම motor එක තවමත් on එකේ තියෙනවා. අපි තව ටිකක් මේ value එක වැඩි කරලා බලමු. එතකොට අපිට පේනවා sensor value එක 700ට වඩා වැඩි වුණ ගමන් motor එක off වෙලා LED එක කොළ පාටින් indicate වෙනවා. හරි. අපි water level එක අඩු කරලා බලමු. එතකොට අපිට පේනවා water level එක 265ට වඩා අඩු වුණ ගමන් LED එක රතු පාටින් indicate වෙලා motor එක on වෙනවා. හරි. මේ motor එක වෙනුවට water pump එකක් සම්බන්ධ කරලා automatic water system එකක් පහසුවෙන් හදාගන්න පුළුවන්. Arduino භාවිත කරලා තවත් අලුත් circuit එකක් නිර්මාණය කරන ආකාරය ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරමු.